right අද අපුතේ අපි ඔයාලගේ practical number 7 heat වල practical number 7 තමයි discuss කරන්න යන්නේ. තව එකේ practicals මේකත් එක්ක තව දෙකක් විතර වෙලා තියෙනවා අපිට උතර discuss කරා. okay total practicals 9යි තියෙන්නේ. right මේකේ වෙන්නේ අපි හොයන්න යන්නේ determination of latent heat of vaporization of water by the method of mixing method එකෙන් තමයි කරන්න යන්නේ. එතකොට මම හැමතිස්සෙම කියලා තියෙනවා mixing method එකෙන් කරනකොට එකකින් heat එක supply කරනවා අනිත් එකකින් heat එක absorb කරනවා. hot එක්කෙනා heat එක release කරනවා cool එක්කෙනා heat එක absorb කරනවා. එතකොට මෙතන පුතේ අපි ගන්නේ steam generator එකක්. steam තමයි ගන්නෙ. මොකද ස්ටීම් වලින් ලස් වෙන එනර්ජි එක water absorb කරන විදිහට තමයි මේක අපි ප්‍රැක්ටිකල් එක ඩිසයින් කරලා තින්නේ. මේ බලා ගන්නකො මම අතට කියන්නම්. මෙතන අපි පුතේ හදා ගන්නවා ස්ටීම් ජෙනරේටර් එකක්. නැත්නම් මේ ලැබ් වල තියෙනවා ස්ටීම් ජෙනරේටර් කියලා කියන්නේ මේකට. හුමාල ජනකය. ඒකට වතුර දාලා පුතේ මේ වතුර දාලා මෙහෙම බන්සන් බර්නර් එකකින් රත් කරාම මේ ස්ටීම් එක එළියට මෙහෙම ගන්න පුළුවන් බටයක් දිගේ. ස්ටීම්. හරි? එතකොට මේකේ තර්මෝමීටර් එකක් මෙතන දාලා තියෙනවා ටෙම්පරේචර් එක මෙෂර් කරගන්න. මෙතන මේ ටියුබ් එකක් තියෙනවා. ඒ ටියුබ් එක තියෙන්නේ පුතේ සාමාන්‍යයෙන් කැපිලරි ටියුබ් එකක් වගේ තියෙන්නේ. අර ඉන්සයිඩ් ප්‍රෙෂර් එකයි අවුට්සයිඩ් ප්‍රෙෂර් එකයි ඉක්වලයිස් කරන්න නැත්නම් ඉක්වල් කරන්න තමයි මේ ටියුබ් එක තියෙනවා. මෙතන මේ මාක් කරලා තියෙන ටියුබ් එක තියෙන්නේ ඉනර් ප්‍රෙෂර් එකයි අවුටර් ප්‍රෙෂර් එකයි ඉක්වල් කරන්න. මොකද මේක මේ සීල් කන්ටේන එකක් මේ ස්ටීම් ජෙනරේටර් කියන එක. සීල්. හරි? ඒක එක්ස්ප්ලෝඩ් වෙන්නේ නැත්නම් පුපුරන්න වගේ ක්‍රැක් වෙන්න වගේ එක වළක්වන්න තමයි මේ ඉක්වලයිස් එකක් දාලා තියෙන්නේ. ප්‍රෙෂර් ඉක්වලයිස් එක. එතකොට මෙතන තියෙනවා ඉන්සුලේටිං ෂීට් එකක්. එතකොට පුතේ මේ එහා පැත්තේ තියෙන මේ මොකද මේ ගොඩාක් ඈත් කරන්න බෑ. එතකොට මේක නැත්නම් ස්ටීම් එක කූල් වෙනවනේ මග එනකොට. ගොඩාක්ම වටේ දික් කරන්න බෑ නිසා පුළුවන් තරම් සෙටප් එක ළඟ තියෙන්න ඕනේ. හැබැයි ළඟ තිබ්බහම එන ප්‍රශ්නයක් තමයි මේ බන්සන් බර්නර් එකේ හීට් එකෙන් මෙයාව හීට් අප් වෙන්න පුළුවන් නැත්නම් ටෙම්පරේචර් වැඩි වෙන්න පුළුවන්. ඒක අවොයිඩ් කරන්න තමයි මේ වගේ ඉන්සුලේටිං ෂීට් එකක් අපි දාන්නේ. එතකොට මෙතන තියෙනවා පුතේ ස්ටීම් ට්‍රැප් කියලා එකක්. ස්ටීම් ට්‍රැප්. උගුලක් වගේ. ට්‍රැප් කියලා කියන උගුල වගේනේ. yes ස්ටීම් ට්‍රැප් කියලා කියන්නේ දැන් මෙතන පුතේ මෙතන ඉඳන් ස්ටීම් එක මෙහෙට එනකොට මේ මගදී කූල් වෙලා liquid නැත්නම් condense වෙන්න පුළුවන් steam එක. steam can be condensed. එතකොට condense වුණාම වතුරක් වෙනවනේ. වතුර වෙනවා කියලා කියන්නේ already it has changed its state from steam to liquid. liquid වලට මාරු වෙලා තියෙනවා. එතකොට කෙලින්ම මේ steam ටික මේ වතුර මේ water වලට නැත්නම් අපි කැලරිමීටර් එකේ තියෙන වතුර වලට දාන්න හම්බුනොත් එහෙම වතුර ආවට පස්සේ ප්‍රැක්ටිකල් එක වරදිනවා. ඒ කියන්නේ මේ ස්ටීම් එක වතුරත් ආවොත් ප්‍රැක්ටිකල් එක වරදිනවා. ඒ නිසා ඒක අවොයිඩ් කරන්න වතුර ටික එකතු කරන්න තමයි මේ ස්ටීම් ට්‍රැප් එකක් තියෙන්නේ. එතන මෙතන වතුර ටිකක් එකතු වෙනවා වෝටර්. මේ හරිය. හැබැයි ස්ටීම් යන්නේ මෙන්න මේ බටේ දිගේනේ. එතකොට වතුර ටිකට මෙහෙම යන්න බෑ. මේ බටේ නමලා තියෙනෙත් ඒකයි. හුමාලෙට විතරයි යන්න පුළුවන් වෙන්නේ. ගෑසියස් වෝටර් වලට විතරයි යන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ගෑසියස් ස්ටේට් එකේ තියෙන වෝටර් නැත්නම් ස්ටීම් වලට විතරයි මේ ටියුබ් එක දිගේ පල්ලෙහාට යන්න පුළුවන් වෙන්නේ. මේ වතුර ටික මෙහෙම එළියට යන්න තමයි හැදිලා තියෙන්නේ. හරි. ඒතර මෙතනදී බැරි වෙලා හරි බටේ දිගේ ස්ටීම් එනකොට කන්ඩෙන්ස් වෙලා තියෙනවා water it will be trapped here. ඒකට තමයි මේ ස්ටීම් ට්‍රැප් එකක් දාලා තියෙන්නේ. හරි. එතකොට පුතේ මේක දිගේ ස්ටීම් එක එනවා. ඒ ස්ටීම් එක ඇවිල්ලා මේ වතුර ටිකට වදිනවා. ඔහොම වදිනවා. එහෙම වුණාම මොකද වෙන්නේ? මේ ස්ටීම් එක නිසා මේ water වල එනර්ජි එක වැඩි වෙනවා. ඒතකොට දැන් ඔන්න steam and water mix වෙනවා. ඕකට තමයි mixture method එක පාවිච්චි කරන්නේ ඒකයි. හරිද? ඒතකොට කාගේද එනර්ජි වැඩි? නැත්නම් ටෙම්පරේචර් වැඩි කාගේද? steam වල තමයි ටෙම්පරේචර් එක වැඩි. ඒතකොට steam වල ටෙම්පරේචර් එක වැඩි වුණාම steam will release energy and the cooled water here will absorb energy. හරි? ඕක තමයි මික්සිං මෙතඩ් එකට අපි පාවිච්චි කරන්නේ. හරි. අපි මේ නම් කරගමු මේ දීලා තියෙනවා මේකට අපි තර්මෝමීටර් එක
මේක ඇවිල්ලා ස්ටර් එක මේකට නම් සාමාන්‍ය ස්ටර් එකක් ගන්න පුළුවන්. මේකට කියන අපි කැලරි මීටර් කියලා. කැලරි මීටර් එකේ මේ ෂේඩ් කරලා තියෙන එකේ අර ඉනර් අවුටර් පාර්ට්ස් දෙකක් තියෙනවා. ඒ දෙක මැද ඉන්සුලේෂන් එකක් තියෙනවා. ඒක තමයි මේ ෂේඩ් කරලා තියෙන්නේ. හරි. ඕකේ. හරි. ඔය ටික තමයි සෙටප් එක. ඔයක ඔයාලගේ ඩයග්‍රෑම් එකේ ඇඳලා දීලා තියෙනවා. එතකොට මේක කරන ප්‍රොසීඩියර් එක නැත්නම් මෙතඩ් එක මම ඉස්සල්ලාම කියලා ඉන්නම්. ඊට පස්සේ මම ඒකේ ඉම්පෝටන්ස් එක කියන්නම්. ඉස්සල්ලාම පුතේ කැලරි මීටර් එක ගන්න ඕනේ. කැලරි මීටර් එක අරගෙන කැලරි මීටර් එකයි ස්ටර් එකේ mass එක measure කරන්න ඕනේ m1 කියලා. We have to measure the mass of calorimeter plus stir. එකේ m1 කියලා ගත්තා. ඊට පස්සේ පුතේ මේ calorimeter එකට about 2/3 the volume 3/2 විතර volume එක තියෙන විදිහට වතුර පුරව ගන්නවා. වතුර පුරවගෙන ආපහු මේ calorimeter stir plus water calorimeter plus stir plus water වල mass එක measure කර ගන්නවා m2 කියලා. mass එක measure කර ගන්නවා m2 කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ පුතේ අපි මේ steam generator එකෙන් continuous steam එකක් මෙන්න මෙතනින් එනකන් මේක boil කර ගන්නවා. So when we are having a continuous stream of vapor from this part of the tube අපි කියන calorimeter එක මේක යටින් තියෙනවා. හැබැයි තියද්දි මේ steam එක ගොඩාක් අහක යන්නේ නැති වෙන්න පුළුවන් තරම් water surface එක ළඟින් තමයි තියාගන්න ඕනේ මේ tube එක. ඒ කියන්නේ මේ tube එකයි මෙතන මම tube එක මම ලොකුට අදින්නම්. මෙතන tube එකයි water surface එකයි පුළුවන් තරම් ළඟින් තියාගන්න. ගොඩාක්ම ලඟ වුණාම කරදරයක් වෙනවා. ගොඩාක්ම ඈත් වෙන්නේ නැතුව ගානකට තියාගන්න ඕනේ. ගොඩාක්ම ලඟ වුණාම steam එක ආපහු යන්න බලනවා. ඒකයි වැඩේ තියෙන්නේ. ගොඩාක්ම ලඟ වුණාම ගොඩාක්ම ඈත් වුණාම steam එක එළියට යනවා. හරි. ඒතර ගානකට තියාගන්න. ඒතර හොඳ මේ steam එක මේක දිගේ spread වෙලා යන විදිහට හොඳට තියාගන්න. හරි. continuous steam flow එකක් ආවට පස්සේ මේ calorimeter එක යටින් තියාගන්නවා. හරි. තියාගත්තට පස්සේ හොඳට stir කරන ගමන් මට එකක් කියන්න අමතක වුණා. මේක තියන්න කලින් පුතේ මේ calorimeter එක යටින් තියන්න කලින් ඉස්සෙල්ලාම අපි මෙයාගේ temperature එක measure කරන් ඉන්න ඕනේ. කාගේද? මේ water වල temperature එක. මම ඒකට initial temperature කියලා කියන්නම්. θ1. ඒක measure කරගත්තට පස්සේ තමයි continuous flow එකක් ආවට පස්සේ calorimeter එක යටින් තියාගන්න. නැත්නම් මේක temperature එක වෙනස් වෙනවනේ. ඊට පස්සේ මොකද කරන්න පුතේ? හොඳට stir කරන ගමන් මේ temperature scale එක observe කරන්න ඕනේ. ඒ කියන්නේ thermometer එක observe කරන්න ඕනේ. observe කළ සාමාන්‍යයෙන් initial temperature එකට වඩා celsius 10ක් විතර වැඩි වුණාම practical එක නවත්තනවා. ඒ වෙලාවට practical එක නවත්තනවා කියලා කියන්නේ මේක අයින් කරනවා අපි. හරිද? අයින් කරනවා. සාමාන්‍යයෙන් ඒතර final temperature එක අපි measure කරගන්නවා. ඒක අපි T2 කියලා හිතමුකෝ. ඒක සාමාන්‍යයෙන් θ1 නැත්නම් initial temperature වල celsius 10ක් විතර වැඩියෙන් තමයි ගන්න. ඒක ගත්තට පස්සේ පුතේ ආපහු මේ system එකේ mass එක measure කරගන්න ඕනේ. මොකද දැන් මේ steam ටිකක් මේකට එකතු වෙලානේ තියෙන්නේ. හිමාලයෙන් දැන් මේක රත් වුණාට පස්සේ මේකෙන් හිමාලයෙන් චුට්ටක් මේකට එකතු වෙලා තියෙන්නේ. එතන කලින්ට වඩා mass එක වෙනස්. හරි. එහෙනම් final mass එකත් measure කරගන්න ඕනේ. හැබැයි පුතේ මේක හරිම වැදගත් measurement එකක් because mass of steam will be very small නේ. mass of steam එක ගොඩාක්ම පොඩි. ඒ නිසා මෙන්න මේ M2ට වඩා පොඩි ප්‍රමාණයක් තමයි මේ M3 වැඩි වෙන්නේ. ඉතින් අපේ M3 මයින්කොට we must be very careful because ඒකේ වැරද්දක් වුණොත් එහෙම ලොකුවට effect වෙනවා because the M3 minus M2 will be a very small difference, small value එකක් මේක. ඒ නිසා මෙයා measure කරද්දි හරියට measure කරගත්තේ නැත්නම් මුළු practical එකම ඉවරයි. මොකද මේකෙන් තමයි mass of steam හම්බ වෙන්නේ. මේ difference එකෙන් තමයි mass of steam හම්බ වෙන්නේ. ඒතර ඒක හරියට measure කරගන්න ඕනේ. ඒක තමයි most important reading එක මේකේ. මේ practical එකේ reading එකක් විදිහට ගත්තාම right.
හරි. ඕක ගත්තට පස්සේ ඔය ඩේටා ටික ගත්තට පස්සේ අපිට මෙන්න මෙහෙම ලොජික් එකක් ගන්න පුළුවන්. මම මේ ඩයග්‍රෑම් එක දැන් මකන්නම්. හරි. හරි. heat released by steam equal වෙනවා heat absorbed by water plus calorimeter. Heat absorbed by water plus calorimeter. හරි. එතකොට heat released by steam ගත්තාම මොකද වෙන්නේ? mass of steam ගන්න පුළුවන් m3 minus m2 කියලා. mass of steam. ඉස්සල්ලාම මෙයා state change එකක් වෙනවා. steam water වලට convert කරන්න බෑ. ඒ කියන්නේ 100 degree celsius වල steam 100 degree celsius වල water වලට convert වෙන්න ඕන. ඔන්න ඒ energy එක. ඊට පස්සේ තව මොකද්ද වෙන්නේ? 100 degree celsius steam දැන් කියන්නේ water වුණාට පස්සේ 100 degree celsius water again final temperature වෙනකන් අඩු වෙනවා. T2 වෙනකන් අඩු වෙනවා. එතනදිත් energy release එකක් තියෙනවා. ඒක ලියන්නේ කොහොමද? මෙතන ලියන්නම්. m3 minus m2 is the mass. Cw මේකේ දීලා තියෙන්නේ එහෙමද? Cw කියලාද? Yes. Specific capacity of water Cw කියලා තියෙන්නේ. Temperature difference එක 100 minus θ2. මේක equal වෙනවා. දැන් කාටද equal වෙන්නේ? heat absorbed by water and calorimeter. water වල mass එක ගන්න කොහොමද පුතේ? m2 minus m1. ඔන්න mass of water in the calorimeter. Cw එයාගේ temperature එක වැඩි වෙන්නේ කොහේ ඉඳන් කොහාටද? θ2 වල ඉඳන් θ1 වල ඉඳන් θ2ට. so temperature difference will be θ2 minus θ1. ඕකට එකතු කරන්න ඕනේ calorimeter එක absorb කරපු energy එක. calorimeter එකේ mass එක m1. calorimeter එකේ specific heat capacity එක අපි Cl කියලා ගමු. එයාගේ temperature එක වැඩි වෙන්නේ θ1 ඉඳන් θ2ට. therefore difference එක T1 T2 minus θ2 minus θ1. ඔන්න. මේවා ඔක්කොම measure කරගන්න දේවල් θ m1 m2 m3 θ1 θ2 ඔක්කොම අපි measure කරන දේවල්. and Cw and Cl are datas. Cw කියන එකයි Cl කියන එකයි data එකක්. so the only unknown term is L. L තමයි දන්නේ නැති එකම එක කෙනා. ඒතර අපිට L හොයාගන්න පුළුවන් මේ expression එකේ. හරි. මේ method of mixture එකේ හරිම ලේසි. මේවා කටපාඩම් කරන්න එපා පුතේ. මේවා කටපාඩම් කරන් ඉන්න එපා. exam එකේ ඔය එකක් හරි අමතක වුණොත් කටපාඩම්ෙන් ගත්තාම වරදින්න පුළුවන්. ඒ නිසා මේකේ අයිඩියා එක ගන්න අවබෝධයෙන් ඉන්න. හරිද? මික්සිං මෙතඩ් එක අනිවාර්යයෙන්ම රත් වෙච්ච එක්කෙනෙක් නැත්නම් ටෙම්පරේචර් වැඩි එක්කෙනෙකුයි ටෙම්පරේචර් අඩු එක්කෙනෙකුයි මික්ස් වෙනවා. හරිද? ඒතර ටෙම්පරේචර් වැඩි එක්කෙනා එනර්ජි රිලීස් කරන ප්‍රමාණයයි ටෙම්පරේචර් අඩු එක්කෙනා එනර්ජි ඇබ්සෝබ් කරන ප්‍රමාණයයි ඉක්වල් කියලා ගන්නවා. මොකද අපි මේ හැම ප්‍රැක්ටිකල් එකකදීම මොකක් කරනවද? එනර්ජි ලොස් එක නිග්ලෙක්ට් කරනවා. නැත්නම් එනර්ජි ලොස් එක 0 කියලා හිතාගෙන තමයි කරන්නේ. ඒ නිසා මේක රිලීස් කරපු එනර්ජි එකයි ඇබ්සෝබ් කරපු එනර්ජි එකයි සමානයි. හරිනේ? ඔව්. රයිට්. ඕක තමයි තියරි පාර්ට් එක ඔයාලට දීලා තියෙන එක. ඊට පස්සේ ඔයාලගේ තියරි පාර්ට් එකේ දීලා තියෙනවා මේ ප්‍රැක්ටිකල් හෑන්ඩ් අවුට් එකේ තියරි පාර්ට් එකේ අර heat loss by steam equal heat gain by calorimeter and water කියලා.
ඒක යටින් පුතේ මෙන්න මේ එක්ස්ප්‍රෙෂන් එක ලියලා තියාගන්න. බෝඩ් එක බලාගෙන ලියන්න නැතුව ඉස්සෙල්ලාම තනියම ලියලා බලන්න හරිද කියලා බෝඩ් එකත් එක්ක. හරි වෙලාව ඕනේ නම් වීඩියෝ එක පෝස් කරලා බලන්න. හරි. මෙතඩ් එක අපි ලියාගමු පුතේ මෙතඩ් එක ලියාගන්න මෙහෙම. Point number 1, measure the mass of empty calorimeter. Measure the mass of empty calorimeter with the stir. Measure the mass of empty calorimeter with the stir. Measure the mass of empty calorimeter with the stir. Part 2, fill the calorimeter with water. Fill the calorimeter with water. Fill the calorimeter with water up to 2/3 the volume of the calorimeter. Up to 2/3 the volume of the calorimeter. And measure the mass of it. And measure the mass of it within bracket M2. Measure the mass of it within bracket M2. And also a point also measure the initial temperature of the water. And also measure the initial temperature of the water within bracket theta1. Within bracket theta1. Measure the temperature, initial temperature of the water within bracket theta1. Next point, arrange the steam generator to supply a continuous stream of steam. Continuous stream of steam comma obtain dry steam after passing through the trap. Obtain dry steam after passing through the trap. And allow the steam to strike the surface of water in the calorimeter as shown in the figure.
as shown in the figure. As shown in the figure. Next point. Stir the mixture well. Stir the mixture well. Stir the mixture well. And after its temperature is increased by about, and after the temperature is increased by about, and after the temperature is increased by about, stir the mixture well, and after the temperature is increased by about 10 degrees Celsius, 10 degrees Celsius, stop mixing steam. Stop mixing steam. Stop mixing steam. Next point. Stir the mixture well. Stir the mixture well. Stir the mixture well. And note down the maximum temperature theta 2. And note down the maximum temperature theta 2. And note down the maximum temperature theta 2. And finally, measure the mass M3 and measure the mass M3 and measure the mass M3 and finally measure the mass M3 of the calorimeter and the content. Of the calorimeter and the content. ඒ කියන්නේ stir එකයි waterයි steam උයි. Measure the mass M3 of the calorimeter and the content. එකතුව ඔක්කොම කියන එක. Okay. Right? හරි. හරි. මේකේ important points ටික මම කියන්නම් දැන්. දැන් අහගන්න important points ටික. මේකේ heat loss එකක් නෑ කියලා assume කරන්න. To assume that there is no energy loss අපිට පුළුවන් අර calorimeter එක insulation paint එකක් නැත්තම් lag කරන්න පුළුවන්. හරිද? To assume that there is no energy loss අපිට මේ calorimeter එක මේ calorimeter එකේ outer surface එකේ මොන හරි insulation paint එකක් ගන්න පුළුවන්. අපි කියනවා lag කරනවා කියලා. ඒක කරන්න පුළුවන්. හැබැයි මොනවා වුණත් මේකේ best method එක නැත්තම් heat loss එක නෑ කියලා assume කරන්න පුළුවන් best method එක තමයි compensation method එක. ඒතර compensation method එකත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මම කියලා දීලා තියෙනවා compensation method එක කොහොමද apply කරන්න කියලා. temperature වැඩි වෙනවද අඩු වෙනවද කියලා ඉස්සෙල්ලාම බලා ගන්න. මේකේ වෙන්නේ system එකේ temperature එක වැඩි වෙන එකනේ steam දැම්මට පස්සේ. steam දැම්මට පස්සේ system එකේ temperature එක වැඩි වෙන එක වෙන්නේ. එහෙනම් මොකද කරන්නේ? practical එක පටන් ගන්නෙ සාමාන්‍යයෙන් room temperature එකට වඩා celsius 5ක්ම වෙන්න ඕනේ නැහැ. සමහරකට 4ක් වුණත් ප්‍රශ්නයක් නැහැ. හරි. සාමාන්‍යයෙන් 5ක් විතර අඩුවේ. මෙයා තමයි අපේ θ1 විදියට ගන්න. හරි. ඊට පස්සේ practical එක ඉවර කරන්නේ කොච්චරකින්ද? room temperature එකට වඩා celsius 5කින්. හැබැයි මෙතන 5ක් ගන්නවා නම් මෙතනත් 5යි. 5ක් අඩුවෙන් 5ක් වැඩියෙන්. 4ක් ගත්තොත් 4ක් අඩුවෙන් 4ක් වැඩියෙන්. එහෙමයි ඈ. මෙයා තමයි අපේ final temperature. θ2. හරි. ඕකයි වෙන්නේ. එතකොට මේ වෙලාවේදී temperature අඩු වෙලාවේදී calorimeter එක external surrounding එකෙන් heat එක absorb කරනවා. temperature වැඩි වෙලාවේදී ඒ amount එකම release කරනවා. එතකොට මෙයාට මෙයා cancel out. ආන් ඒ වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ compensation. හරි compensate වෙනවා. පැහැදිලි නේද? ඔක හරි ලේසි.
හරි. ඔය කටපාඩම් කරන්න එපා මං කියවනේ. කොහොමද මොකක්ද උතන වෙන්නේ කියලා. දැන් මොකක් කොහොම වුණත් ඔක 5ක් අඩුවෙන් 5ක් වැඩි වෙන්න තියෙන්නේ. එතන ඉනිෂියල් එකයි ෆයිනල් එකයි තෝරගන්න එකනේ ප්‍රශ්නේ තියෙන්නේ. එතන බලන්න ඕනේ මේ ප්‍රැක්ටිකල් එකේ අවසානයට වෙන්නේ finally what is happening. Is it a temperature increase or decrease? Increase වෙන එකක් නම් 5ක් අඩුවෙන් තමයි ඉනිෂියල් ටෙම්පරේචර් එක ගන්න. 5ක් වැඩියෙන් ෆයිනල් ටෙම්පරේචර් එක ගන්න. එහෙමයි කරන්නේ. හරි. එතකොට ඉම්පෝටන්ට් පොයින්ට් එකක් තමයි එකක් අපිට ලැගින් නැත්නම් ඉන්සුලේෂන් පේන්ට් එකක් දාලා එනර්ජි ලොස් එක අඩු කරන්න පුළුවන්. ඊට වඩා හැබැයි කම්පෙන්සේෂන් මෙතඩ් එක තමයි හොඳම. ඒතර කම්පෙන්සේෂන් මෙතඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. දෙවෙනි පොයින්ට් එක තමයි පුතේ මේකේ ඉම්පෝටන්ට්ම මෙෂර්මන්ට් එක මොකක්ද? M3 ෆයිනල් මෑස් එක මෙෂර් කරන තමයි ඉම්පෝටන්ට් රීඩින් එක හේතුව the mass of steam will be very small, hence there will be errors if you are not taking the M3 value correctly. M3 හරියට ගත්තේ නැත්නම් mass of steam වල error එකක් එන්න පුළුවන්. හරි. okay. එතකොට steam trap එකක් පාවිච්චි කරන්නේ ඇයි? Why we are using a steam trap? A steam trap is used to allow only the steam to collide with the surface of the water. Surface එකට steam විතරක්ම ගන්න තමයි අපි trap එකක් පාවිච්චි කරන්නේ because මගදී condense වෙන water අර trap එකේ ඉතුරු වෙනවා. හරි නේද? නැත්නම් මෙහෙම කියන්න පුළුවන්. Or a steam trap is used to trap the condensed water from the steam. එහෙම කියන්න පුළුවන්. හරි. ඔන්න steam trap එකක් පාවිච්චි කරන එකක් කිව්වා. එතකොට තව එකක් අර steam generator එකේ අර vertical tube එකක් පාවිච්චි කරන්න. වීදුරු tube එකක් පාවිච්චි කරන්න. It is to equalize the pressure. Surrounding and internal pressure එක equalize කරන තමයි එහෙම එකක් පාවිච්චි කරන්නේ. හරි. ඔන්න ඔය ටික තමයි important points ටික අපි ටික ලියාගමු ඉක්මනට. මෙහෙම ලියාගන්න. key points නැත්නම් note කියලා එකක් තියෙනවනේ ඒක යටින් ලියාගන්න මෙහෙම. To assume that there is no energy loss, an insulation paint can be applied on the outer surface of the calorimeter. Insulation paint can be applied on the outer surface of the calorimeter. Within bracket ලියාගන්න lagging. ඒකට අපි කියනවා lagging කියලා. Full stop. But the best method is the compensation method. හරි compensation method එකත් අපි ලියාගමු. ඒ point එක යටම මෙහෙම ලියාගන්න ඈ. කියලා මෙහෙම ලියාගන්න. යටින් compensation method කියලා දාලා ඔය අර කලින් කිව්ව point එකේම තමයි ඈ. ඒකේ දැන් මෙහෙම ලිව්වනේ. යටින් compensation method කියලා දාලා ලියාගන්න යටින් මොකක්ද ඒක කියන්නේ කියලා. Start the practical about 5 degrees Celsius below the room temperature. Start the practical about 5 degrees Celsius below the room temperature and consider it as theta 1. හැබැයි දැනගන්න ඕනේ ඔය theta 1 කියන එක dew point එකට වඩා වැඩියෙන් තියෙන්න ඕන පුතයා.
dew point එකට වැඩියෙන් තියෙන්න ඕන. Consider as theta 1. Within bracket ලියා ගන්න theta 1 must be greater than dew point කියලාම ලියා ගන්න. නැත්නම් theta d කියන පස්සේ අමතක වුණොත්. මම ලියා ගන්න bracket. Theta 1 must be greater than dew point. First bracket එක වහන්න. Then mix steam and then mix steam until the temperature of the system is about 5 degrees Celsius above the room temperature. Here the heat absorbed by the calorimeter is compensated. Here the heat absorbed by the calorimeter is compensated by the heat released. ගන්න ටික දීලා තියෙනවා. compensate වෙනවා කියලා කිව්ව එක. ඔන්න compensation method එක පැහැදිලි කරලාම කිව්වා. හරි. මෙයාලගේ මේ ප්‍රශ්න මොන හරි මේ ප්‍රැක්ටිකල් සම්බන්ධ ප්‍රශ්න දෙනවා නම් අනිවාර්යෙන් මම මේවා group එකට දැම්මම අනිවාර්යෙන් අහන්න ඒවා ගැන. හරි. ඊළඟ point එක. note එකේ ඊළඟ point එක. The important measurement in this practical is the M3 value. This is because the mass of steam will be relatively low. ඒ කියන්නේ calorimeter එකයි වතුරයි mass එකත් එක්ක සංසන්දනය කරනකොට compare කරනකොට mass of steam will be very low. This is because the mass of steam will be relatively low. ඕක තමයි most important එක. හරි. එතකොට mass එක measure කරන්න පාවිච්චි කරන්න පුළුවන් 4 beam balance එකක් තමයි ගන්නම ඕනේ අනිවාර්යෙන් මෙතනට. Within bracket ලියා ගන්න a 4 beam balance or an electronic balance is used කියලා. A 4 beam balance or an electronic balance is used කියලා දාගන්න. A 4 beam balance or an electronic balance is used. measure කරන්න M3. 3 beam balance එකකින් නම් ගන්න නැහැ. හරි 4 beam balance එකක් හරි electronic එකක් තමයි ඕනේ වෙන්නේ. ඊට පස්සේ next point, third point, a steam trap is used to trap the condensed water in the vapor. Vapor එකේ තියෙන condensed water ටික trap කරගන්න තමයි steam trap එකක් පාවිච්චි කරන්නේ. Next point, fourth එක. A small tube is used
a small tube is used in the steam generator to equalize the inner and outer pressure. To equalize the inner and outer pressure. Okay. Right. ඔය ටික තමයි පුතේ මේ ප්‍රැක්ටිකල් එක සම්බන්ධව තියෙන්නේ දැනගන්න. මේ ටික ලියා ගන්න මොන හරි ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් group එකේ message එකක් දාලා අහන්න. හරි නේද? right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු ඊළඟ ප්‍රැක්ටිකල් එක.